අපගේ විශ්වය අපගේ දනුමේ හැටියට කෙලවරක්ද කියන හැකි මේ මහා විශ්වය සමන්විත වී ඇත්තේ තවමත් හරියාකාරව නොදන්නා දහස් සංඛ්‍යාත චක්‍රාවාට රාශියකින් චක්‍රාවාටයක් යනු තරුහා ග්‍රහලෝක කෝටි සංඛ්‍යාවක් අඩංගු ව්‍යුහයකි මේවා විවිධ හැඩයන් ගනී ඉන් සමහරක් සමමිතික වන අතර තවත් සමහරක් අසමමිතික වේ අපගේ පෘථිවිය අඩංගු චක්‍රාවාටය පැතිලි දෙටියක් වැනි ව්‍යුහයකි ශීරපතේ හැඩේ ඉහළින් බැලු විට සර්පිලයක් ලෙසටද පැතෙන් බැලු විට මුණින් අතර නවන ලද තිගන් දෙකක හැඩයටද පෙනේ තරු බිලියන 100ක් පමණ අඩංගු මෙය නම් කර ඇත්තේ ශීරපතේ නැතිනම් මිල්කි වේ ලෙසටයි විශ්වයේ ආරම්භය විශ්වයේ ආරම්භය සිදුවෙන්නේ මීට අවුරුදු මිලියන ගණනකට පෙර සිදු වූ මහා පිපුරුමකින් එය ද බිග් බෑන්ග් හෙවත් මහා පිපුරුම නමින් හඳුන්වයි එදා අවකාශයේ තිබූ යම් ශක්ති ප්‍රභවයක් කුකුරා යාමේ අද පවතින විශ්වයේ නිර්මාණය වී ඇත එම පිපුරුම් නිසා අද ද විශ්වය ප්‍රසාරණය වෙමින් පවතී එසේනම් එක්වන්න විශ්වයේ සැරිසරන්න අභිමානවත් කලුතර විද්‍යාලය සමගින් දැන් සිතන්න ඔබ අද මෙම වර්ෂයේ ජනවාරි පළවෙනිදා කියා අප මෙම චාරිකාව ආලෝකයේ වේගයෙන් සූර්යාගේ සිට විශ්වයේ දෙසට ගමන් අරඹනවා එසේනම් නිරත වෙමු මේ චාරිකාවේ හමු වෙන සුවිශේෂී වස්තුන් පිළිබඳ ඔබගේ අවධානය එම් වස්තුන් පසු කිරීමට ගතවන කාලය පිළිබඳවත් ඔබගේ අවධානය යොමු කරන්න ප්‍රථමයෙන් තිරුගේ සිට බුධ ග්‍රහයා හා සිකුරු ග්‍රහයා තප්පර 7ක් වැනි සුළු කාලයකදී පසු කිරීමට අපගේ යානය සමත් ඉන්පසු අපට හමුවන්නේ අපගේ සුන්දර පෘථුවියයි එය තිරුගේ සිට අපට පසු කිරීමට ගතවන කාලය මිනිත්තු 8යි තප්පර 19කි ඉන්පසු අඟහරුද පසු කරමින් අභ්‍යන්තර ග්‍රහලෝක සියල්ල විනාඩි 10ක් වැනි සුළු කාලයකදී පසු කිරීමට අප සමත් වෙනවා අප මීළඟට ඇතුළුවන්නේ ග්‍රාහකවලලටයි ග්‍රාහකවලල පසු කරමින් හිරුමඩලේ දෙවන්තයා බ්‍රහස්පතිද හිරුමඩලේ අලංකාරතම ග්‍රහලව වන සෙනසුරුද මීළඟට යුරේනස් නෙප්චුන් යන ග්‍රහලෝකද අවසානයේ සුදුවාමන ග්‍රහලෝකයක් වන ප්ලූටෝද අප පැය 5යි මිනිත්තු 31කදී පසු කිරීමට සමත් වෙනවා මීළඟට සෞර ග්‍රහ මණ්ඩලයෙන් මිදී අප ඇතුළුවන්නේ කුයිපය වළල්ල පෙදෙසටයි කුයිපය වළල්ල යනු වල්ගාතරු සහ ග්‍රහක් කොටස් වලින් වටවුණු වළල්ලකි දැන් අප හැතැප්ම බිලියන 350ක් පමණ දුර ගෙවා අපගේ සෞර ග්‍රහ මණ්ඩලයෙන් ඉවත්ව සිටි නමුත් අපට තවමත් අප මෙම චාරිකාව ආරම්භ කළ ජනවාරි පළමුවන දිනමයි විශ්වයේ මෙතරින් නොන වෙති යමු අප සමග ඉදිරියට සැරිසැරීමට තවදුරටත් විශ්වයේ තතු සොයා අවුරුදු 4කට පසු අප සිටින්නේ අපගේ සූර්යාට ආසන්නම තාරකාව වන ඇල්ෆා සෙන්ටෝරි තාරකාවස ආලෝක වර්ෂ 100ක් ගිය තැන අපට හමු වෙනවා වායුමය ද්‍රව්‍යයන්ගෙන් සෑදුණු වළාකුළු අප මේවා හඳුන්වන්නේ නෙබියුලා නමින් මෙම අවස්ථාවේදී අපට මෙම හමු වී ඇති නෙබියුලාව ස්පයිරෝග්‍රැෆ් නෙබියුලාවයි ආලෝක වර්ෂ 1000ක් ගිය තැන අප ළඟා වෙනවා ශීරපතේ අන්තයට දැන් අප සිටින්නේ අපගේ ශීරපතෙන් පිටතයි ආලෝක වර්ෂ මිලියන 5ක් ගිවි ගොස් අපට පෙනෙනවා දැන් චක්‍රාවාට 30කින් සැදුම්ලත් චක්‍රාවාට පොකුරක් එය ලෝකල් ගෲප් නමින් හඳුන්වන අපගේ චක්‍රාවාටයද අයත් චක්‍රාවාට පොකුරයි
අපදෙන් සූර්යාගේ සිට ආලෝක වර්ෂ බිලියන 50ක් පමණ දුර ගිව අවසන්. දැන් අප පසු කරන්නේ වර්ගෝ චක්‍රාවාට පොකුරයි. එම වර්ගෝ චක්‍රාවාට පොකුරට චක්‍රාවාට 200ක් පමණ අඩංගු වෙනවා. මෙසේම තවත් චක්‍රාවාට පොකුරු දහස් ගණනක් අපසු කරමින් ඉදිරියට යනවා. තවත් විශ්වයේ ඉදිරියට යාමේදී ග්‍රහලෝක ග්‍රහමණ්ඩල චක්‍රාවාට වලින් සැදුම්ලත් චක්‍රාවාට පුකුරු දහස් ගණනක් අපට හමු වේවි. මෙම අපරිමිත විශ්වයේ තවත් ඉදිරියට ගිය විට දාමයක් ලෙස බඳුණු මෙම ජාලයන් අපට නැවත නැවතත් දැකගත හැකි වේවි. නමුත් අප අපගේ ගමනාන්තයට දැන් ළඟා වී තිබෙනවා. ඔබ අප දැන් අපගේ විශ්ව චාරිකාව නිමාවකට පත් කර නැවත මුහුදලට යොමු.